අයිබෝන් වෙනද වගේම අදත් ඉන්ජිනේරු තාක්ෂණයේදී විෂයත්තේ අපි කතා කරන්න හදන්නේ මූලික ස්වච්ඡල තාක්ෂණයේදී අන්තර්ගත වන පිස්ටන කියන මාතෘකාවේ පිස්ටන් වලලු එකස් කිරීමේ සිද්ධාන්තය ඔබත් එක්ක සරලව බෙදා ගන්නා මේ උත්සාහ කරන්නේ. එතකොට අපි මීට කලින් වීඩියෝ එකේ මම සඳහන් කරා ඔයගලන්ට පිස්ටනයක් එකස් කිරීමත් එක්ක පිස්ටනේ තියෙන මූලික කොටස් සම්බන්ධ සහ ඒ වගේ තියෙන මූලික ක්‍රියාකාරීත්වය ඒ වගේ සිදු කරන ලබන කාර්ය කියන දේවල් ටික මම ඔයගලට කතා කරා. ඉතින් අද අපි කතා කරන්නේ පිස්ටනයක් මත තියෙන මේ කියන පිස්ටන රින්ග්ස් නැත්නම් අපි කියන පිස්ටන වලලු කොහොමද නිවැරදිවම ඔය කියන විදිහට පිස්ටනේ අන්තර්ගත කරන්න කියන්නේ. එතකොට මම අද ඔයාලට පොඩි සාමාන්‍යයෙන් ඔයාලගේ සිලබස් එකේ සරලව කතා කරන කොටස් සම්බන්ධව මම ගිය හැටියේ කියන්නේ කලින් වීඩියෝ එකේ ඔයගලත් එක්ක බෙදාගත්තා. ඒ කියන්නේ සාමාන්‍ය පිස්ටන් රින්ග් එක. පිස්ටන් රින්ග් එක කොහොමද අපි මේ කියන පිස්ටනේ මත රඳවන්නේ? එතකොට ඒ රැඳවීමත් ඔස්සේ ඒ රැඳවීමත් එක්ක කොහොමද ඔය කියන තවත් ගැටලුකාරී තත්ත්වයන්ගෙන් මුදා ගන්න කියන එක අපි කතා කරා. ඒ කියන්නේ සමහර වෙලාවට සම්ප්‍රේකයේ දින ඔය ටික ඇවිල්ලා වද වෙන්න පුළුවන්. දහන කුටියේදී පිච්චෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් තිබ්බනේ. ඉතින් ඒ වගේ සරල ක්‍රියාකාරීත්වය නිසා ඔයගොල්ලන්ගේ එන්ජින් එකට සිදුවෙන්නේ හානි විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අද අපි කල්පනා කරලා හදන්නේ කොහොමද? මේ කියන මූලික සාධකත් එක්ක අපි කොහොමද නිවැරදිවම පිස්ටනයක් මත මේ කියන පිස්ටන වලලු ස්ථාපිත කරන්න කියන එක ගැන ටිකක් විද්‍යාත්මකව පැහැදිලි කිරීමක් කරන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් ඔයාලට පේන බෝඩ් එකේ ඔබ දැන් හදලා තියෙනවා පිස්ටනයක් සහිත සිලින්ඩරයක්. උදේ සාමාන්‍යයෙන් අපි පිස්ටනයක් එක්ක සිලින්ඩරයක් අඳිනකොට ගොඩක් වෙලාවට ඔබ දන්නවා අපි කෙලිම මොකද කරන්නේ? මේ පිස්ටනය මේ සිලින්ඩරයේ පිටියට සම්බන්ධ කරලා අපි අඳින්නේ. ඊට කලින් මම හිතුවේ ඉමේජ් එකත් එහෙම තමයි තිබුණේ. ඇත්තටම අපි ඇත්තම සිද්ධාන්ත කතා කරොත් එහෙමුදේ ඕගොල්ලන්ගේ පිස්ටන් එක මොකක්ද අපි මේ කියන සිලින්ඩරේ බදේ ගෑවෙන එක වෙන දෙන්නේ නැහැ. ඒ වෙන දෙන්නේ නැතුව බලා ගන්න කවුද? ඕගොල්ලන්ගේ රින්ග්ස් කියන එක. හරිද? එතකොට මේ රින්ග්ස් කතරවස ඕගොල්ලෝ දන්නවා ප්‍රධානාකාර දෙකක් තියෙනවා. එකක් තමයි සම්පීඩක වලල් ගන්න එක තමයි තෙල් පාලන වලල් කියන්නේ. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍ය එන්ජින් එක සම්පීඩක වලල් දෙක උඩින්ම ස්ථානගත කරනවත් එක්කම තෙල් පාලන වලල් මොකද කරන්නේ? ඊට පහළින් ස්ථානගත කරනවා. ඔයාලගේ ස්ථානගත කිරීම සම්බන්ධයෙන් ඉතා හොඳ අවබෝධයක් තියෙනවා මම දන්නවා. හැබැයි දැන් අපි බලමු මේ වලල් ස්ථානගත කිරීම හා තවදුරටත් තියෙන තව පොඩි කතාන්තරයක් කතා කරන්න. ඒ කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් වලලු ස්ථානගත කරනවත් එක්කම තව දෙයක් කල්පනා කරන්න ඕනේ. ඇත්තටම සාමාන්‍යයෙන් පිස්ටනයක් හා සම්බන්ධ මේ කියන රින්ග්ස් කියන එක කියලා දැම්මට පොඩි කතාන්තරයක් තියෙනවා මේ විදිහට. ඔයාලා දන්නවද කියලා මම ඇත්තටම දන්නේ නැහැ. මොකද දන්නවද? සාමාන්‍යයෙන් දහනයක් සිද්ධ වෙනවා ඒත් එක්කම දහනේ දේවල් පිට වෙලා යනවා අභ්‍යන්තරෙට ගෙන්න ගන්නවා. ඔය සාමාන්‍ය මේකට සිද්ධ වෙනවනේ. එතකොට මොන ක්‍රියාවලිය වුණත් ඕගොල්ලන්ගේ මේ කියන පිස්ටනේ මොකද වෙන්නේ? ඉහළ සිට පල්ලෙහාට පහළ සිට ඉහළට ක්‍රියාත්මක වෙනවා. තමයි සාමාන්‍ය ක්‍රියාවලිය. එතකොට අපි දන්නවා TDC නම් BDC යනවා BDC නම් TDC යනවා. ඔයාලා දන්නවා තව දෙයක්. මොකද්ද? සාමාන්‍ය මේ කියන පිස්ටනේ ක්‍රියාකාරීත්වය කොහොමද තියෙන්නේ? මෙයා ඇත්තටම පොතේ දක්ෂිනාවර්ත තමයි ප්‍රමණය වෙන්නේ. සාමාන්‍ය පදයක් කියන්නේ දක්ෂිනාවර්ත ප්‍රමණය නම් කියලා කියනවා. එතන පොතේ පොඩි දෙයක් තියෙනවා සාමාන්‍ය එහෙම කියන්නේ. ඔයාලා හිතන්න මේ දක්ෂිනාවර්ත ප්‍රමණය වීමත් එක්ක මේ පැත්ත ප්‍රමණය නම් මොකද වෙන්නේ? ඔයා දන්නවා මේ පිස්ටන් අත කියන එක කියලා මේ ප්‍රමණයත් එක්ක තමයි සාමාන්‍ය කුඩා ආනතියක් නිරූපණය කරනවා. ඒ කියන්නේ කෙලික් තියනවා කියන එක නෙමෙයි අදහස් කරන්නේ. මේ ගන්නකො මේ ආනතියක් අරන් තමයි මේ අනිත් පැත්තට ආන්තරේ. يعني දක්ෂිනාවර්ත ආනතියක් වෙනවා වාමාවර්ත ආනතියක් වෙනවා. එතකොට ගොඩක් වෙලාවට අපි සාමාන්‍යයෙන් මෙහෙම කියනවා. වැට්ට උඩින් දහනක් සිද්ධ වෙච්ච ලාගේ උඩින් දහනක් සිද්ධ වෙන මේ විදිහට ඒ දහනයත් එක්ක මේ පිස්ටනේ මොකද වෙන්නේ? දක්ෂිනාවර්ත මෙහෙම තමන්ගේ චාලේ ඉදිරිපත් කරනකොට මෙන්න මේ වලලු මත අර උඩින් ලැබෙන කවුද? උඩින් ලැබෙන කවුද? බලපහරේ තියෙන බලයත් එක්ක පිස්ටනේ TDC නම් BDC ගමන් කරනකොට මොකද වෙන්නේ? මෙන්න මේ රින්ග්ස් මත මෙන්න මේ කියන සිලින්ඩර් බඳ හා සම්බන්ධව ගත්තාම මොකද වෙන්නේ? මෙයාලගේ මේ ගෑවීමට ධර්මෝ සිද්ධ වෙනවා. ඒ කියන්නේ කොහොමද? ඇයි මෙහෙම වෙන්නේ? උඩින් එන මේ බලය මේ කියන පීඩනය කියන එක
මේ අත ඔස්සේ මේව දක්ෂිනාවර්තව ක්‍රියාත්මක වෙනකොට මෙන්න මේ කියන රිංග්ස් වලට එක මොකද දැනෙන්නේ. ඒ දැනීමත් මොකද වෙන්නේ? ඒ දැනීමත් එක්ක මෙන්න මේ කියන සිලින්ඩරේ පිටියේ මේ රිංග්ස් ටික යක් වැඩිපුර බලයකින් ක්‍රියාත්මක කරේ. බලය ක්‍රියාත්මක වීම නිසා මොකද වෙන්නේ? මේ මෙන්න මේ කොටස යක් ඉක්මනින් ගෙවෙන්න උත්සාහ කරනවා. ඒත් එක්කම පිස්ටන් එක පහළට ඇවිල්ලා නැවත උඩට මොකද වෙන්නේ? මෙයා වාමාවර්තනේ. මෙයා මොකද වෙන්නේ? මෙයාගේ මේ ඇඟලට මේ වාමාවර්ත වෙනවා. නමුත් ලොකු බලපෑමක් නැහැ. මොකද එයා ලොකු බලයක් කරන් උඩ යනවත් නෙමෙයිනේ. මෙයා ඇත්තටම උඩ යන අවස්ථා දෙකක් තමයි. සම්පීර්ණය කරන් උඩ යනවා. දෙවෙනි එක තමයි පිටාරය කරන් උඩ යනවා. එතකොට මොකද වෙන්නේ? සාමාන්‍යයෙන් බලයක් රැගෙන පහළට එන්නේ බල පහළට. ඒ කියන්නේ උඩින් තෙරපුමක් ලබාගෙන පහළට එන්නේ බල පහළ කියන තැනට පවර් ස්ට්‍රෝක් කියනවා. ඒ වෙලාවේ තමයි වැඩේ වෙන්නේ. නමුත් ඒ වෙලාවට අතර ගැටලුව බලයක් රැගෙන පහළට එන නිසා මේ ඇන්ගල් එකත් එක්ක මෙන්න මේ කියන ස්ථානයක තරමක් මේට සාපේක්ෂව ගෙවෙන්න උත්සාහ කරනවා. හරිද? මේට සාපේක්ෂව මේක මොකද වෙන්නේ? ගෙවෙන්න උත්සාහ කරනවා. ඒක ටිකක් අයිතම පොත්තේම අපිට අවශ්‍යයි. අනිවාර්යම අවශ්‍යයක් වෙනවා. එතකොට උදේ ඕගොල්ලෝ රිංග්ස් සාමාන්‍යයෙන් ස්ථානගත කිරීමක් කරනකොට මෙන්න මේ කියන ස්ථානත් මොකද කරන්න ඕනේ? මඟ හරිනවා. මේ කියන ස්ථාන මොකද කරන්න ඕනේ? මේවත් මඟ හරින්න ඕනේ. ඒ මඟ හැරීමක් කළොත් තමයි ඔයාලට පිස්ටන් රිංග්ස් වලින් ලබා ගන්න පුළුවන් උපරිම කාර්යක්ෂමතාවය, උපරිම ජවය. කියන්නේ යා මේ ඉන්ඩිකේ තියෙන වාසිය අපිට තහවුරු වෙනවා. අපි නිවැරදි ස්ථානගත කිරීමක් කරොත් විතරයි. එහෙම ගත්තාම අලුත මේ පැත්තට කියනවා මේනි ට්‍රස්ට් කියලා. කියන්නේ වැඩිපුර ගෙවෙන්නේ මේ පැත්ත. මේ තමයි මයින්ඩ්. ඉතින් මේ පැත්ත වැඩිපුර ගෙවීමක් සිද්ධ වෙන්නේ මේ පැත්තට සාපේක්ෂව අඩුම කියලා හේතුව කිව්වා. මෙයා බරක් තරම් පල්ලෙහාට යනවා. මෙයා සැහැල්ලුවට යනවා. සැහැල්ලුව කියන්නේ මේක සාපේක්ෂව තරම සැහැල්ලු වෙන නිසා මේ පැත්තට සාපේක්ෂව මේ පැත්ත ගෙවීමේ ප්‍රතිශතය අඩුයි. ඒක අපි එතන පිළිගන්න පුළුවන් අපිට. ඉතින් එහෙම ගත්තාම මේක අවස්ථාවක්. ඒතකොට පුතාලෝනේ අවබෝධ කරගන්න උත්සාහ කරනකොත් මේ පැත්තයි මෙන්න මේ දෙපසට රිංග්ස් අතර දෙන පරතරයෙන් තබා ගැනීම අවස්ථාවයි කියන එක මම ඔප්පු කරන් තමයි මේ කියන සටහන ඇඳගත්තේ. අපි එහෙනම් බලමු කොහොමද එහෙනම් මේ කියන රිංග්ස් ස්ථානගත කිරීම සිදු කරන්නේ කියලා. මම ඊට පස්සේ නිර්මාණය කරගන්න උඩ වෘත්තාකාර කොටසක්. ඇත්තටම මම මේක නිර්මාණය කරන මෙන්න මේ විදිහට පිස්ටන් හිස්සක් ලෙස හිතලා. එතකොට මොකද? පොඩක් ඔලුවේ තියාගන්න තව දෙයක් තියෙනවා. ඔයා දන්නා මේ හිස්ස කියන එක නැත්නම් ඔයාලට පේනවා පිස්ටන් හිස්ස ගත්තා මේ වෘත්තාකාරයි. මේ වෘත්තාකාර හිස්ස ගත්තට පස්සේ මෙයාගේ කොච්චර කෝණයක් තියනවද? ආංශික 360ක් තියෙනවා. හරිද? ආංශික වශයෙන් ගත්තා කියනවා 360ක්. මෙතන නම් කේන්ද්‍රය මේ වටා 360 කෝණයක් තියෙනවා. ඔයා හිතන්න මම මෙතන නිරූපණය කරනවා උදේ ගජන් පින් නැත්නම් බලන්න පිස්ටන් ඇන කියන එක මේ දෙපසින් නම් මම ඔයාලට නිරූපණය කරන මේ විදිහට. તો ආ හිතා ගන්න ඕනේ මේ අතර තමයි පිස්ටන් ඇනේ දෙපසින් නිරූපණය කරන්න කියන්නේ. ඒත් එක්කම 360යි මේක සම්පූර්ණයෙන්ම ඔයා දන්නවා මේකේ භාගයක් අනිවාර්යම කීයද? 180ක් වෙනවා. මේකේ භාගය 180ක් වෙනවා. මේකේ කාලක් කියලා කරන්නේ අංශක 90ක්. පැහැදිලිද? එහෙම ගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේ ස්ථානගත කිරීම කරන්න කියලා. එතකොට ඔයාගේ ඔබේ තියෙන මොකද්ද? මෙන්න තියෙනවා ගජන් පින් එක සම්බන්ධ ස්ථාන දෙක. දැන් බලමු අපි ගජන් පින් එක මෙහෙම එනවා නම් බලමු කොහොමද අපි රින් ගැප් එක කොතනින්ද තියාගන්න ඕන කියන එක මින් පස්සේ කතා කරමු. ඒත් ඒක අතර පස්සේ මම කියන මේ විදිහට කරන්න මෙතන තියෙන මුද අංශක 90ක් කියලා. ඒ අනුසාරයෙන් හැබැයි අංශක 90 බලපානවානේ. ඒත් එක්කම මේ අංශක 90යි මෙන්න මේ කියන ඇන්ගල් අතර කෝණය අපි දන්නවා අංශක 45ක් බව. ඒකම හැබැයි තියෙන අංශක 45ක් ලෙස. පැහැදිලිද? එතකොට මොකද මෙතනින් වල තේරෙනවා මේ කියන ගජන් පින් එක සම්බන්ධ වෙන ස්ථානය කියන්නේ මෙන්න මේ ආකාරය. එතකොට ඒත් එක්කම මම ඔයාලට කිව්ව දෙයක් මොකද්ද? එයත් එක බලනකොට මෙන්න මෙතන ඒ කියන්නේ ඇත්තම පොත මෙන්න මේ අඩවිය මෙන්න මේ පැත්ත. මෙන්න මේ පැත්ත ගත්තට පස්සේ අර මේජර් ඇන්ඩ් මයිනර් කියන ට්‍රසස් වලට අපි ඉඩ තියෙනවා. එහෙම තියලා පුතේ මොකද කරන්න ඕනේ? මෙන්න මේ අංශක 45 කියන කෝණික ස්වරූපයත් එක්ක මම මෙන්න විදිහට ගන්නවා.
මෙන්න මේ කෝණී ස්වරූපයත් එක්ක තමයි අපි ring gap එක මූලිකව පවත්වන්න උත්සාහ කර යුත්තේ. ඒත් එක්ක මොන මෙතනත් වැඩි කරගන්න පුළුවන්. අනිත් පැත්ත මේ බලන්නකෝ. මේ අතර කෝණේ අංශ 90ක් තියෙනවා. මේ අතර අංශ 90ක් තියෙනවා නම් ඔන්න 45යි මෙතනත් 45යි කරනවා නිරූපණය කරනවා. ඒතර මොනවද දැනගත්තා? 360යි සම්පූර්ණයෙන්ම 180කට බෙදෙන්න පුළුවන්. මේ තියෙන ඔයගලගේ පිස්ටන් ඇන සංවන ස්ථාන දෙක මෙන්න මේ අතර දෙක. ඒතර මේ අතර පස්සේ ඔයාලම මේ අදහස් කළේ කලින්ම මේ ගෙවෙන ස්ථාන දෙක මේ තියෙන්නේ. මේ තමයි වැඩි කරන ගෙවෙන ස්ථාන, මේ තමයි අඩුවෙන් ගෙවෙන ස්ථාන තරම. ඒත් එක මේ තමයි මධ්‍යගත කරන ස්ථාන. ඒත් එකම ඒ අතර තියෙන අංශ 45කින් කෝණ. ඒතර උතේ ඔයා තේරුම් ගන්න ඕනේ දැන් අපි කොහෙද හරියටම රින් එකේ ગેප් එක තියාගන්න ඕනේ කියන්නේ. ඔයාලා දැන් හොඳටම පැහැදිලි වෙනවා. රින් වල ગેප් එක තියාගන්න ඕන පුතේ අනිවාර්යෙන්ම මොකද ගන්නනේ? ගජන් පින් එක ළඟ වෙන්නත් බෑ. ගෙවෙන මේජර් ඕ මයිනර් ට්‍රසස් තියෙන ස්ථානයක වෙන්නත් බැරි. එහෙනම් ඒ අතර වෙන ස්ථානයක තමයි අපි රින් ગેප් එක පවත්ව ගන්න ඕන. රින් එකේ ગેප් එක පවත්ව ගන්න කොහොමද? මෙන්න මේ කියන අතර ස්ථානයක. පැහැදිලිද? එතකොට මම දැන් ඔයාලට පවත්ව ගන්න ආකාරය පැහැදිලි කරොත් මම කියනවා මේ ඉන්නේ අපේ සාමාන්‍ය මුලින්ම ඉන්න කවුද? මුලින්ම ඉන්න টপ කම්ප්‍රෙසර් රින් එක කියලා මම යාට කියනවා. මේ කියන්නේ টপ කම්ප්‍රෙසර් රින් එක මම ඒක කියලා දාගන්න කරවලට පැහැදිලි වෙනවා මේ ඉන්නේ යා. කිල්තන්න. එතකොට එයාට ප්‍රතිවිරුද්ධ දිශාවෙන් ඉන්න ඊළඟ කෙනා මේ ඊළඟ ඇලිය නැත්නම් ගෲව් එක. ඒතර එයා පාවිච්චි කරනවා මෙන්න මෙයාගේ TC2 කියලා මම දාගන්නවා. එතකොට මේ පැත්තේ එක ગેප් එකක් තියාගත්තා නම් අනිත් පැත්තේ ඊට ප්‍රතිවිරුද්ධව ඊළඟ ગેප් එක පවත්ව ගන්නවා. ඊට පස්සේ දැන් ඔයා දන්නවා මෙයාත් හරි අරයත් හරි. තව එක්කෙනෙක් ඉන්නවා. ඒ කවුද අපේ? එයා තමයි අපේ තෙල් පාලන කරලා කෙනෙක්. ඉතින් මුදාට තෙල් පාලන කරලා කෙනෙක් කියලා වේදන අතරින් මෙතනින් හෝ නැත්නම් ඒක නැත්නම් මෙතනින් පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලිද? ඒක කිසි ගැටලුවක් නැහැ. එතකොට මම ඔන්න මෙතන මෙන්න පාවිච්චි කරනවා ඒකට මම මේකට කියනවා ඔයිල් කන්ට්‍රෝල් රින් කියලා. හරිද? ඔයිල් කන්ට්‍රෝල් රින් කියලා මම දාගන්නවා මේ ඉන්නේ. දැන් ඔයාලට දල අවබෝධයක් එන්නේ නැති මම කලින් පැහැදිලි කළා මෙන්න මේ කියන මූලික ගෙවීමේ ස්වරූපයත් එක්ක ගෙවීම ස්වරූපයත් එක්ක දෙපස එනවත් එක්ක වාර්තය උගන්වන දේ මොකද මේ තියෙන දෙපස නම් මේ තියෙන ගජන් පින් එකේ දෙපස නම් ඔයා තේරුම් ගන්න ඕනේ රින් ગેප් එකක් අපි කියනවා පිස්ටන් රින් ස්පර්ශලේ කියලා කියනවා මේ අතරින් පවත්ව ගන්නවා අපි ගිය සතියේ නැත්නම් ගිය කලින් වීඩියෝ එකේ පැහැදිලි කළා රින්ස් ગેප් එක පවත්ව ගන්න ඕන. නමුත් මේ වගේ ඔයාලට දලව අවබෝධයක් එන්නේ මම හිතන පැහැදිලි කරේ නැහැ. ඉතින් මේ වීඩියෝ එකේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ ඔය කියන රින් ગેප් එක කියන එක නා පවත්වා ගැනීමේ වාසිය. දැන් ඔයාලා හිතන්නකො සාමාන්‍යයෙන් රින්ස් ગેප් එක නිවැරදිව පවත්වා ගත්තට නැත්නම් මොකද වෙන්නේ? අනිවාර්යෙන්ම මොකද වෙන්නේ? අනිවාර්යෙන්ම යටින් එන ඔයිල් ටික. ඔයිල් මොකද වෙන්නේ යටින්? ඔයිල් එක සාමාන්‍යයෙන් මෙයාව ස්නේහණය කරනවා. මේ ස්නේහණය කරන ඔයිල් ටික මොකද වෙන්නේ? තව සමහර අවස්ථාවක මෙන්න මේ වගේ ગેප් එකක් තිබුණොත් එහෙම ඒ හරහා මොකද වෙන්න පුළුවන්? අනිවාර්යයෙන්ම ඉහළ දහම් පිළිපැත්තට යනවා. නිසා ඒක වළක්වා ගන්න මේ විදිහට ස්ථානගත කරලා නිවැරදි ස්ථානවල ප්‍රදවරකින් අපිට අදහස් කරන්න පුළුවන් මොකද්ද? ඔයගලන්ගේ මේ කියන ස්නේහ තෙල් පිච්චීම අවම කිරීම සහ සිලින්ඩරය ආරක්ෂා කර ගැනීම කියන කාරණා. ඉතින් දැන් අපි මුදේ කලින් කතා කරගෙන ආව මෙන්න මේ කොටස් ටික. ඒ කියන්නේ කොහොමද අපේ টপ රින් එක කොහෙද තියෙන්න ඕනේ නේද? ඊට පස්සේ ඔයිල් කන්ට්‍රෝලින් එක කොහෙද තියෙන්න ඕනේ? ඒ කියන්නේ ගජන් පින් එකක් හා සම්බන්ධව ගත්තට පස්සේ එයා නැතුව ඊට පස්සේ අර කියන ගෙවීමේ වරමන් පැහැදිලි කරලා මෙන්න මේ කොටස වැඩිපුර ගෙවෙනවා අඩුවෙන් ගෙවෙනවා කියලා කතන්දරයක් කිව්වා. හරි. දැන් ඔය මම මේ තියරිටිකල් විදිහට නෝමල් මේ කියුවේ. දැන් අපි බලමු සමමය අධ්‍යයනයක් ඉන්න පිස්ටනය. උත්තරට බේරෙ වැත්තේ පිස්ටනය. ඒතර මම විතර පැහැදිලි කරලා දෙන පුතේ මේ දැන් මේ තියෙන සාමාන්‍ය ප්‍රායෝගික එන්ජිම. එන්ජිමක තියෙන පිස්ටනය. එතකොට මේ පිස්ටනය ගත්තට පස්සේ පිස්ටනයේ වට අද මේ රතු පාටින් ඔයාලට පේනවා නම් කල් තියෙනවා දැන් අර අවදානම් කලාප වගේ නේද? ඒත් එක බලන්නකෝ ඊට පස්සේ හිඩස් කීපයක් තියෙනවා. හිඩස් කියන සම්බන්ධය ඔයාලට කියන්නම්. උදාහරණ දැන් හිතන්නකෝ මෙන්න මෙහෙම තියන්න මෙයාව
හරිද? එතකොට මේ තියෙන පොතේ ගජන් පින්නේ සම්බන්ධතාව ගන්න කියන පිස්ටන් ඇනේ සම්බන්ධන ස්ථාන දෙක. ඔයාලට පේනවා ඇති මෙතන තරමක් ගැඹුරකුත් තියෙනවා. මේ බලන්නකෝ එතන මෙතන තියෙන මේ සාමාන්‍ය පදාර්ථ ප්‍රමාණය සාපේක්ෂව තරමක් අඩුයි නේද? එතන අඩුයි නේද? ඊට පස්සේ බලන්නකෝ මේ දෙපස මේ දෙපස මේ අතු පාඩ අපි ගාලා තියෙනවට පේනවා ඇති. ඔයාලට පැහැදිලි වෙනවා ඒ දෙපසින් මොකක්ද කියන්නේ කියන්නේ. ඒ කියන්නේ මොකද්ද? මේ තමයි අර මම කිව්ව major trust and minor trust කියලා. ඒ කියන්නේ වැඩිපුර සහ අඩුවෙන් කියවන දෙක දැන් ඔයාලට පැහැදිලි ඇති මේ තියෙන්නේ එලෙස ගෙවෙන ස්ථාන දෙපැත්ත. මෙතන මේ පිස්ටන් එක අතර එක පරණ පිස්ටන් එක පුතේ මේකේ ගෙවුණු බවට හොඳ බලා ගන්න පුළුවන් ඩක්. මෙතන හොඳින් ගෙවිලා තියෙන බව නිරූපණය වෙනවා. ඊට පස්සේ බලන්න ඊට අමතරව දැන් මම ඔයාලට කිව්වා රින්ග්ස් තියන්න ඕනේ පැති ගැන. බලන්නකෝ එතකොට මම ඔයාලට කිව්වා මම টොප් රින්ග් එක මම දැන් තියාගෙන තියෙන මෙන්න මේ පැත්තට. ඒ කියන්නේ මෙයාගේ රින්ග්ස් ගැප් එක උතේ බලන්න. දැන් අතන කොත් මෙන්න මේ වගේ වෙන්න ඕනේ. ඒ කියන්නේ ගජන් පින් එකේ මේ කියන පදාර්ථ කොටසට යන්නෙත් නැතුව මෙන්න මේ කියන සාමාන්‍යයෙන් ගෙවිලා යන පැත්තට නැතුව ඊට මැදයෙන් පිහිටනවා නම් වඩාත් හොඳයි. මේ බලන්න මේ ඔන්න ඔය මැදයෙන් පිහිටනවා නම් ඉතාලම හොඳ මට්ටමේ පිස්ටන් රින්ග්ස් එකස් කිරීමක්. ඊට පස්සේ දෙවෙනි රින්ග් එක, ඒ කියන්නේ මේ දෙවෙනි කම්ප්‍රෙසර් රින්ග් එක ඊට ප්‍රතිවිරුද්ධ පැත්තේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මොකද වෙන්න ඕනේ? දැන් බලන්නකෝ ඊට ප්‍රතිවිරුද්ධ වෙලා මේ වන්නේ අපිට කලින් නිරූපණය කළා වගේ ප්‍රතිවිරුද්ධ වේ. එයා මෙතන මෙහෙම ඉන්නවනම් මෙයා මෙතන මේ විදිහට ඉන්නේ. ඊට පස්සේ බලන්න අපි දැන් ওই කම්ප්‍රෙසර් රින්ග්ස් දෙක දාගත්තා. ඔය රින්ග් බලන්නකෝ. ඔය කන්ට්‍රෝලින් කියන එක මේ වන්නේ මේ කියන අවදානම් කලාව බහැරව ගිහිල්ලා මෙතන නම් අවදානම් කලාපයක් නැහැ. අපි මෙතන ස්ථානගත නොකලේ මොන හෝ බාධාවක් ඇවිල්ලා මෙතනින් ඔය ලීක් වුණොත් එහෙම මහදුරක් නැති නිසා උඩට. ඒ නිසා මොකද්ද කළේ? මෙයා වරන් ගිහලා දාගත්තා මෙන්න මෙතන. දැන් බලන්නකෝ උඩ ඉන්න රින්ග්ස් දෙකේ කිසි ગેප් එකක් ඇතින් හිටලත් නැහැ. මෙයා මෙතන තනියෙන් ඉන්නවා. එහෙම ගත්තාම අපිට දැවැන්ත විදිහට පැහැදිලි වෙනවා අපි මේ කියන රින්ග්ස් ගැප් එක මේ තරම් අවධානය මේ තරම් සකස් කිරීමට හේතුව මොකද්ද? ඔයාගේ එන්ජින්, ඔයාගේ සිලින්ඩර්, ඔයාගේ බෝර් එක බොහොම හොඳින් ආරක්ෂා කරගන්න මේ කියන ගැප් එක ඉතා වැදගත් වෙනවා. යටින් ඔයිල් ඇවිල්ලා මේ රින් ගැප් එක නැතුව මේක එකිනෙක එකෙල්ලේ තබාගෙන ඉන්න අවස්ථාවක ලීක් වෙලා උඩට ගියොත් එහෙම නිරන්තරයෙන් මේ ලීක් වෙනවා. ඒත් එක මොකද වෙන්නේ? ඔයිල් ටික පිච්චිලා යනවා. ඊට පස්සේ ඉතින් කතා කරන්න දෙයක් නෑ. ඊට පස්සේ කියනවා බෝර් එක හීරිලා, පිස්ටන් හීරිලා ඉතින් එහාට කිසිසේත්ම අපිට ක්‍රියාකාරීත්වයට හොඳ පරිසරයක් හම්බෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඔයිල් පිච්චෙනකොට දුම් ඉලියට යනවා. ඒක ඩවුන්ලෝඩ් කරනවා. ඊට පස්සේ කාර්යක්ෂමතාව ඉතාම අඩුයි. වාහනේ මිස් කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයා පෙර පැවති ඔයා සාමාන්‍ය ගමනක් ආරම්භ කරනකොට ඒ පැවති මූලික පර්ෆෝමන්ස් කෙනෙක් කෙනා යාවිලා වෙන්නේ නැහැ. ඒ නිසා ඒ වගේ මූලික සාධක කීපයක් ආවරණය වෙනවා මුදේ සහ ඔයාගේ එන්ජිමේ කාර්යක්ෂමතාව උඩරින් පවත්වා ගන්න පුළුවන් මෙන්න මේ කියන කුඩා රින් එකට. ඒ නිසා අපි මෙතනින් පසු මේ කොටස අවසන් කරනවා. ඉතින් ඔයාලට අද අවබෝධ වෙන්නේ නැති ප්‍රායෝගිකව සහ සිද්ධාන්ත වලට අනුකූලව ඇත්තටම කොහොමද රින් ගැප් එක පවත්වගන්නේ සහ එවගින් ඔබගේ වාහනයේ තියෙන වාසිය කොහොමද කියන එක තරයේ අවබෝධ වෙන්න ඇති කියලා මම ඔයගලන්ට බලාපොරොත්තු වෙමින් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. එතකම් ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමු.